හරි අපි 2002 පහසි විවාහ ප්‍රශ්නේ සාකච්ඡා කරන්නයි යන්නේ ඉහළ පීඩන සහ සෙල්සියස් 450ට වඩා වැඩි උෂ්ණත්වවලදී හුමාලය හා කාබන් සමග ප්‍රතික්‍රියා කොට සින් ගෑස් නමින් හැඳින්වෙන H2CO වායුවල සම මෞලීය මිශ්‍රණයක් ලබා දේ මෙම සමතුලිත ප්‍රතික්‍රියාවට පහත සඳහන් සමීකරණ අනුව සිදුවේ කාබන් සොලිඩ් H2O ගෑස් CO ගෑස් H2 ගෑස් මෙතන ඉතා වැදගත් දේවල් දෙකක් අපිට මතක් කරගන්න තියෙනවා කාබන් සොලිඩ් අපි සමතුලිත ප්‍රතික්‍රියාවේදී සලකන්නේ නැහැ මොකද හේතුව ඒක ඝනයක් නිසා එතන මම තව එකක් කිව්වා H2O සලකන්නේ නැහැ කියලා H2O ද්‍රව හොඳේ වාෂ්ප නෙමෙයි ජලයේ සලකන්නේ නැහැ කියලා කිව්වේ ජලය ද්‍රව ජලයයි සලකන්නේ නැත්තේ H2O ගෑස් නෙමෙයි H2O ගෑස් නම් සලකනවා ළමයි බලන්න පරිමාව ගණන් දෙසමිට 5ක් ලෙස නොවෙනස්ව පවතින දෘඩ බඳුනක් තුළ කාබන් කුඩු 0.843ක් N2 වායුව 10.5ක් පැස්කල් වන පීඩනය 127 උෂ්ණත්ව තත්ත්ව යටතේ ඇත ඉන්පසුව බඳුන තුලට හුමාලය 0.5ක් ඇතුළු කොට බඳුනේ උෂ්ණත්වය 527 දක්වා වැඩි කරන ලදී මෙම උෂ්ණත්වයේදී ඉහත ප්‍රතික්‍රියාව පමණක් සිදුවේ සමතුලිතතාවයට එළඹුණු විට බඳුන තුල පීඩනය 13.2 10.5 පැස්කල් වන බව සොයාගෙන ඇත ප්‍රතික්‍රියාව නිසා කාබන් කුඩුවල පරිමාය සිදුන වෙනස නොගිනිය හැකි බව උපකල්පනය කරමින් ඔබ කරන වෙනත් උපකල්පන සඳහන් කරමින් පහ සඳහන් ඒවාට උත්තර සපයන්න බඳු තුල N2 වල මෞල සංඛ්‍යාව ගන්නේ කරන්නලු අය බලමු හරි ළමයි බඳුනේ බඳුන් තුල වායුමේ N2 මෞල සංඛ්‍යාව ගණනය කරන්න. හරි? එතකොට දැන් වායුමේ N2 තියෙද්දී මොකද වෙන්නේ? බඳුනේ පරිමාව 5ක් ගණන ඩෙසිමීටර තමයි. මේක ඇතුලේ දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් කවුද? කාබන් කුඩු. එතකොට N2 ගේ පරිමාව වෙන්නේ මොකද්ද? මේ 5ක් ගණන ඩෙසිමීටර වලින් කාබන් කුඩු වල පරිමාව අයින් වෙන්න ඕන. එතකොට තමයි වායුවට දාලා පරිමාව වෙන්නේ. කීයද? 0.843ක්. ඝන ඩෙසිමීටර මේකේ කාබන් කුඩු තියෙනවා. එහෙනම් ළමයි උත්තරේ අපිට එනවා 4.157ක් කියලා. හරි 4.157ක් ගණන් ඩෙසිමීටර කියලා එනවා එහෙනම් අපි මෞල සංඛ්‍යාව ගණනය කරනවා PV බෙදීම RT පීඩනය 10.5 වර්ග මීටරේ නිව්ටන් අපිට පරිමාව දැන් අපි හොයාගත්තා 4.157යි ගණන් ඩෙසිමීටර ඒ කියන්නේ 10^3 ගණන් මීටර ඊළඟට 8.314යි මවුලේට කෙල්විනේට ජූල් ඊළඟ 400යි කෙල්වින් උෂ්ණත්වය මොකද සෙල්සියස් කීයද 127ක් නිසා ආරම්භක වේලාවේ උෂ්ණත්වය ඒතර අපෙන් අහන්නේ බඳුන තුල N2 මවුල කීයක් තියෙනවා කියලා ඒතර ආරම්භක අවස්ථාවේදී අපි PV සමාන N8 දානවා ඒතර ආරම්භ අවස්ථාවේ පරිමා මේ පීඩනය පරිමාව N2 වල ආරම්භක අවස්ථාවේ උෂ්ණත්වය ළමයි මේක එනවා 0.125යි මවුල කියලා මේ තමයි N2 මවුල එසේ සමතුලිතතාවයට පැමිණි පසු මේ තියෙන රෝමලකන් 1 රෝමලකන් 2 හරි සෙල්සියස් 527 සමතුලිතතාවයට පැමිණි පසු බඳුන තුල ඇති මුළු වායු මවුල සංඛ්‍යාව හොයන්න ළමයි 527 දී
वायु मिश्रण पीवी समान एनआरटी योजना अरे मौल संख्या समान पीवी विधीम आरटी पीड़ने की अन्नी ईवेलावे पीड़ने दहातुनाय दशम दिख वेडिक्रीम दहाय पहाय पेस्कल वर्ग मीटर न्यूटन परिमाव अरक की हतर दशम एकाई पहाय हताय गण मीटर करंड दहायरन तुने वेडिकला आर्कियान्य अटाय दशम तुना एकाय हतराय माउलेट केल्विनेट जूल टी क्या उष्णते उष्णते अटसीय पांसीय विशियाताय क्या केल्विन वरी अटसीय लमय उत्तरे नवा अटाय दशम देखाई पहाय माउल अटाय दशम देखाई पहाय माउल हरि मेतमय देवनी एकट उत्तरे देवनी के एवल एवल उत्तरे मुलु वायु मौल संख्या देंगा पे ना बी हुमालय मेहमान लगाए प्रतिक्रिया हरे अभी आरंभक मौल मेहा अवश्य नैन मेहा दाने दशम पहाय मेहल आरंभ ही नै हर मेहल आरंभ ही नै प्रतिक्रियाकल मौल मे आगे एक्स प्रमाण प्रतिक्रिया करना की लगा इतना मेहा एक सदनो मेहा एक सदनो समतुलित मौल यदर मेहा दशम पहा कारंभित हुआ एक्स प्रमाण गलविला गया इन्हें दशम पहा रही एक्स मेहा एक्स प्रमाण कोई मेहा एक्स प्रमाण कोई है देना इतकोट लमाई आपटे इनवा समतुलित मौल प्रमाण गाने आप सेल्सियस फांसी विसी हाथे दी अरे अभी फांसी विसी हाथे दी मुलू मौल होया करता එහෙනම් අපිට එකකින් ගත්තේ ඇයි මොකද්ද H2O මුළු මවුල නැත්නම් 527 දී මුළු මවුල මුළු මවුල සමානයි H2O ගේ මවුල සංඛ්‍යාව CO ගේ මවුල සංඛ්‍යාව H2 ගේ මවුල සංඛ්‍යාව මේක තව කවුද ඉන්නේ N2 ගේ මවුල සංඛ්‍යාව. දැන් H2 මේක හොයාගත්ත අපි කියයි කියලාද? 0.825 කියලා. එහෙනම් H2O ගේ මවුල සංඛ්‍යාව කීයද? 0.5 - x. මෙතින් මෙයාගේ x ප්‍රමාණය, මෙයාගේ x ප්‍රමාණය, මෙයාගේ 0.125 එක හොයාගත කලින් එහෙනම් අපිට මේක සුළු වුණාම මේකට මේක කපලා ගියාම 0.5 ධන x සමානයි මේක එහා පැත්තෙන් අඩු වුණාම 0.7 කියලා එනවා එහෙනම් x සමානයි 0.2 x සමානයි 0.2 එහෙනම් ළමයි අපෙන් අහන්නේ එක එක්කෙනායි මවුලනේ එහෙනම් දැන් අපිට ලියන්න පුළුවන් මොකද්ද හුමාලයේ මවුල කීයද ඒක 0.5 ඍණ x නේ 0.5 ඍණ 0.2 0.3 ඊළඟට CO මවුල H2 මවුල හරි ළමයි 0.2 ඇයි ඒක එක්ස්ට්‍රා සමානයි x සමානයි 0.2 ඊට පස්සේ අපි අහනවා C මේ එක එක්කෙනාගේ ආංශක පීඩන මුලින්ම N2 ගේ ආංශක පීඩනේ N2 ගේ ආංශක පීඩනය සමානයි එයාගේ මවුල භාගය කියන්නේ 0.825න් එයාගේ මවුල තියෙනවා 0.125 මුළු මවුල 0.825යිනේ
එහෙනම් ඒ වෙලාවේ මුළු පීඩනයේ 13.2 වැඩි කිරීම 10.5යි පැස්කල් ළමයි එනවා 2 වැඩි කිරීම 10.5යි පැස්කල් කියලා ඒ වෙලාවේ යාගේ ආංශික පීඩනය ඊට පස්සේ අපි ওই විදිහටම ගත්ත හැකි මොනවාද H2 වලයි CO වලයි මුළු මවුල සංඛ්‍යාව 0.825යි මෙයාලගේ මවුල සංඛ්‍යාව කීයක් තියෙනවද 0.2යි එහෙනම් මේ වෙලාවේ මුළු පීඩනයේ 13.2 වැඩි කිරීම 10.5යි පැස්කල් උත්තරේ එනවා 3.2 වැඩි කිරීම 10.5යි පැස්කල් කියලා ඊළඟමයි හුමාලේ ආංශික පීඩනය මුළු මවුල 0.825යි හුමාලේ තියෙනවා 0.3ක් එහෙනම් මුළු පීඩනයේ 13.2 වැඩි කිරීම 10.5යි පැස්කල් इतना मैं उत्तर हतर दशम अटवेड क्रीम दहाय पहाय अरे तीन उत्तर ने मुखाद मे दाप समीकरण अभी दान आंशुक पीड़ने सामान अदाल के नागे मौल भागे वारे मुल पीड़ने के अन्नी संबंधित आवे उदरतम मे कोम होयागन दी अरे इट पास नमें मेट दान अपड़ी पंचदी के पी हो इन्हें अरे समीकरण के पी प्रकाशन लीला मे पद की आदेश उत्तरेगा अरे मैं नीट लिवे लिया सीवल टदार अरे हरि बलान रोमिल अखा तुण अम्मे करण रोमिल अखा तुण प्रतिक्रियावसंद केपी गणने मम केपी लियन मुखद सी ओ पी एच टू पी एच टू ओ लमाय अरे अगेंट आदेश करना अगेंट पी सी ओ तुनाशम देखा वेड़ी क्रीम दहाय पहाय पैस्कल ए वगे दिने किन्नीसा वार गया पी एच टू ओ समान है हतरा यश में अटवेडी क्रीम दहाय पहाय पैस्कल लमय ओक सुलकर पमेनवा दिखा यश में एकाय तुन वेडी क्रीम दहाय पहाय पैस्कल कियल मैं तमाम मेघना दाला के पी आगे इतना अरुड होयागत आंशिक पीन दाला उत्तरी कंडे तीन ने मदद गाने अभी मित्र आदेश करे मुखर गाने का आंसू पीट सलका नहीं सर रोमिल खा हाथर अपे अपट किए नवा इन टू वायु नोमेती हो मे कलाना दैन लम बलाना खालिंग गाना मे गाने तीन संबंध कम खालिंग गाने इसेट केला निष्क्रिय वायु कैतुल करनो मे गाने किए नवा N2 की ना निष्क्रिय की ना इवात करनो लमे अतुल कर पुहाम मेरे साथ सिद्ध भी नहीं नेता इवात कर पुहाम तो मेरे साथ करीने इन्हें लमे कालिंग उत्तर में तमाई मित्र ने उत्तर भी नहीं कालिंग उत्तर में मित्र ने उत्तर भी नहीं ए हुमाले आंशक पीरने कालिंग उत्तर ये में दान PH2O गैस कालिंग उत्तर ये में की ये द हाथराज में ऑटोमेटिकली में दहाई पहाई इट पे सीओ सह एच टू वाल आंशक पीड़न कलिंग उत्तर की तुनाश में दिखवे डिग्री में दहाय पहाय ईलट मुलुपीड़ने मुलुपीड़ने
මුළු පීඩනය කියන්නේ මොකද්ද? මේ ටිකේ එකතුව මුළු පීඩනය සමානයි 4.8 වැඩි කිරීම 10.5 පැස්කල් ධන 3.2 ඒවා දෙකක් තියෙනවා. උත්තරේ එනවා ළමයි 11.2 වැඩි කිරීම 10.5. මුළු පීඩනය 11.2 වැඩි කිරීම 10.5. අරේ ඔදින් ඊයේ අපිට කියන මේකේ මේ වායුවේ සඳහා තිබිය හැකි එක කාර්මික භාවිතයක් ලියන්නලු. අපිට H2 තියෙන නිසා ළමයි ඉන්ධනයක් විදිහට පාවිච්චි කරන්න පුළුවා. ඊළඟට මොනවාද H2 ගන්න ප්‍රභවයක් විදිහට පාවිච්චි කරන්න පුළුවා. ඉන්ධනයක් ලෙස H2 ප්‍රභවයක් ලෙස. හරි. ඊළඟ 2004 විභාග ප්‍රශ්නේ. 2004 විභාග ප්‍රශ්නේ. හරි. 2004 විභාග ප්‍රශ්නේ පොඩි printing mistake එකක් තියෙනවා මෙහෙම හදාගන්න. 2004 7B ඒක බලන්න තියෙනවා ඡේදයක් පල්ලෙහාට වෙන්න. X Y හා Z යනු කියලා තියෙන. 2004 7B එකේ. අන්නේ X Y හා Z යනු ඒකක පරිමාව 8.3114 ඝන ඩෙසිමීටර වන සර්ව සම දෘඩ බඳුන් තුනකි. බලන්න රත් කිරීමේදී මේ වායේ පරිමාව වෙනස් නොවේ. X තුල ඒ ගෑස් මවුල භාගයේ 0.2 බැගින්ද අන්න එතන ඉඳන් හදාගන්න ළමයි. Y තුල ලියා ගන්න ඒක. Y තුල B හා D මවුල 0.2 බැගින්ද Z තුල A, B හා D මවුල 0.2 බැගින්ද Z තුල A, B හා D මවුල 0.2 බැගින්ද ඊට පස්සේ තියෙනවා අඩංගු වනසේ ඒක තියෙනවා ළමයි print කරලා තියෙනවා අඩංගු වනසේ මේ බඳුන් පුරවා ඇත. හරි එතනින් පස්සේ හරි එහෙනම් මේ ප්‍රශ්නේ හදන්න විනාඩි 15ක් දෙන්නම්. 2004 7B ප්‍රශ්නේ විනාඩි 15යි හදන්න බලන්න.